1985 අවුරුද්දේ සදර්න් කැලිෆෝනියාවේ ඝන කැලෑවක ඇවිදගෙන හිටපු හයිකර්ස්ලා කණ්ඩායමකට කැලෑව මැද්දෙන් ගලාගෙන යන තරමක දියපාරක් හම්බ වෙනවා. මේ දියපාරේ තැනක ඒගොල්ලෝ දකිනවා මේ වගේ කැලෑවක් මැද්දේ තියෙන්න බැරි විදිය දෙයක්. මේකෙන් ඒගොල්ලෝ ෂොක් වෙනවා. ඒගොල්ලෝ ඉක්මනටම පොලිසියට මේ ගැන දන්වනවා. හැබැයි මේක විසඳගන්න පොලිසියට අවුරුදු 3ක්ම බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. 1985 අවුරුද්ද වෙනකොට මිෂෙල් ඇවිලට වයස අවුරුදු 17යි. එයාට හැමෝම කතා කරේ මිසී කියලා. එයා හයි ස්කූල් එකේ ජූනියර් ස්ටුඩන්ට් කෙනෙක්. මිසී එයාගේ පවුලේ අයත් එක්ක පදිංචි වෙලා ඉන්නේ කැලිෆෝනියාවේ ආලිඩා කියන ප්‍රදේශයේ. මේක වර්කින් ක්ලාස් ටවුන් එකක්. කැලිෆෝනියාවේ ලොස් ඇන්ජලිස් වලට උතුරට වෙන්න තමයි මේ ටවුන් එක තියෙන්නේ. මිසී සයිස් එකෙන් ගොඩක්ම පොඩි ගර්ල් කෙනෙක්. එයාගේ උස අඩි 5ට වඩා අඩුයි. බරත් යාන්තම් කිලෝග්‍රෑම් 43ක් විතර වගේ තමයි වෙන්නේ. මිසී සයිස් එකෙන් ගොඩක් පොඩි වුණත් ගොඩක්ම ලස්සන ඕනම කෙනෙකුට ඇද ගන්න පුළුවන් විදිහේ පෙනුමක් තියෙන ගර්ල් කෙනෙක්. ගෑනු පිරිමි කියලා කිසිම ભેදයක් නැතුව ඕනම කෙනෙක් එයත් එක්ක ඉක්මනටම හිතවත් වෙනවා. මේ නිසා කොලෙජ් එකේ ළමයි අතර එයා ගොඩක්ම ජනප්‍රියයි. මිසී කරුණාවන්තයි. එයා ඇත්තටම හොඳ කෙනෙක්. එයා ලයිෆ් එක වැඩි සීරියස් ගන්නෙ නැහැ. නිතරම ඉන්නේ විනෝදෙන්. හැබැයි එයාගේ කොලෙජ් ලයිෆ් එකේ සොෆෝමෝ ඉයර් එකේදී ඒ කියන්නේ සෙකන්ඩ් ඉයර් එකේදී එයාගෙන නරක ආරංචියක් පැතිරලා යනවා. කොලෙජ් එකේ ඉන්න වැඩි හරියක් බොයිස්ලත් එක්ක මිසී සෙක්ෂුවල් රිලේෂන්ෂිප් එකක් පවත්වනවා කියන එක තමයි ඒ ආරංචිය. මේ කතාව සම්පූර්ණයෙන්ම බොරුවක්. ඒ වුණත් මේක පැතිරෙන්න පටන් ගන්නවත් එක්කම කොලෙජ් එකේදී මිසී සම්බන්ධකම් පවත්වනවා කියලා ප්‍රසිද්ධ වුණ බොයිස්ලගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලාට මේකෙන් සෑහෙන කේන්ති යනවා. ඒගොල්ලෝ හිතනවා මේක ඇත්තක් කියලා. ඒ නිසා ඒගොල්ලෝ ඔක්කොම එකතු වෙලා කතා වෙලා මිසීට පාඩමක් උගන්වන්න තීරණය කරනවා. දවසක් මිසී කොලෙජ් එකේ වැඩි කවුරුවත් ගැවසෙන්නේ නැති තැනක් හරහා යද්දි මේ ගර්ල්ස්ලා රැකලා ඉඳලා මිසීට හොඳටම ගහනවා. එයාට කරලා තිබුණු පහරදීම මොනතරම් දරුණුද කියලා කියනවනම් එයා ගෙදර ගියාම එයාව දැකපු ගමන්ම එයාගේ ගෙදර අය එයාට ගහපු ගර්ල්ස්ලට විරුද්ධව නඩු දානවා. ඒගොල්ලෝ නඩුව ෆයිල් කරන්නේ මිසීට ගහපු ගර්ල්ස්ලගේ ගෲප් එකේ ලීඩර් විදියට අනිත් අයවත් උනන්දු කරගෙන ආපු සෝනියා බොන්ට විරුද්ධව. මේ නඩුව මාස ගාණක් තිස්සේ ඇදී ඇදී යනවා. අන්තිමේදී මේ නඩුව කෙලවරකට එනවා. තවත් සතියක වගේ කාලයකින් පස්සේ නඩුවේ අන්තිම තීන්දුව දෙන්න දිනයක් නියම වෙනවා. 1985 ඔක්තෝබර් 1 වෙනිදා ඒ කියන්නේ නඩුවට තව සතියක් තියෙද්දි මිසී අම්මට කියනවා එයා යාළුවන්ව හම්බ වෙන්න යනවා කියලා. එයාට යාළුවෝ ගොඩක් ඉන්න එකේ මේක අලුත් දෙයක් නෙමෙයි. එයා නිතරම වගේ යාළුවන්ව මීට් වෙන්න යනවා. හැබැයි මේ වෙලාවේ එයාගේ අම්මා කියනවා හැන්දෑවේ 6 වෙන්න කලින් ගෙදර එන්න කියලා. මිසී හාන් කියනවා. මේකෙන් විනාඩි 2-3කට විතර පස්සේ මිසී ළඟින්ම ආශ්‍රය කරන යාළුවෙක් එයාගේ ගේ ගාවින් වාහනේ නතර කරලා හෝන් කරනවා. ඒ වයස අවුරුදු 17ක් වුණ ලෝරා ඩොයිල්. ඉතින් මිසී එයාගේ අම්මටයි ඒ වෙලාවේ ගෙදර හිටපු එයාගේ සහෝදරයෙක්ටයි ගුඩ් බයි කියලා ලෝරාගේ වාහනේට නැගලා යත් එක්ක පිට වෙනවා. හැන්දෑවේ 6 පහ වුණත් මිසී ගෙදර එන්නේ නැහැ. හැබැයි මිසීගේ අම්මා අයිරින් මේකෙන් කලබල වෙන්නේ නැහැ. මීට කලිනුත් කීප වතාවක්ම එයා 6 පහුවෙද්දි කෝල් කරලා එන්න තව ටිකක් පරක්කු වෙන බව ගෙදරට දන්වලා තියෙනවා. 6 පහුවෙලා ටික වෙලාවක් යද්දි මිසීගේ ගෙදර ෆෝන් එක රින් වෙන්න පටන් ගන්නවා. අයිරින් දන්නවා දැන් කෝල් කරන්නේ මිසී කියලා. ෂුවර් එකටම තව ටිකක් පරක්කු වෙනවා කියලා තමයි එයා කියන්න හදන්නේ කියලා. ඉතින් එයා ෆෝන් එක අතට අරගෙන හෙලෝ කියලා කියනවා. හැබැයි කතා කරන්නේ මිසී නෙමෙයි. මිසීගේ යාළුවා ලෝරා. එයත් එක්ක තමයි මිසී හැන්දෑවේ ගෙදරින් පිට වුණේ. ලෝරා අයිරින්ගෙන් අහනවා මිසී ගෙදර ඉන්නවද කියලා. මේ වෙලාවේ අයිරින් ලෝරාගෙන් අහනවා ඇයි ඔය දෙන්න හැන්දෑවේ එකටමයි නේද පිට වුණේ? මිසී ඔයත් එක්ක නෙමෙයිද දැන් ඉන්නේ කියලා. මේකෙන් අයිරින් කලබල වෙනවා. එයා අහනවා මෙතන මොකද්ද වෙන්නේ කියලා. මේ වෙලාවේ ලෝරාත් ටිකක් අප්සෙට් වෙනවා. හැන්දෑවේ සිද්ධ වෙච්ච දේ එයා අයිරින්ට කියන්න පටන් ගන්නවා. මිසී ලෝරායි කෙලින්ම ගිහින් තින්නේ ස්ටෝන්හර්ස්ට් පාක් එකට. ලෝරා කායක පාකින් ලොට් එකේ නතර කරලා ටික වෙලාවක් බලාගෙන හිටියත් අනිත් යාළුවගේ කායක ඇවිල්ලා නැහැ. එයාට හිතිලා තියෙනවා ඒගොල්ලෝ අද මීට් වෙලා ඇත්තේ වෙනත් මීටිං ස්පොට් එකක කියලා. ඉතින් ලෝරා අනිත් මීටිං ස්පොට් එකට යන්න කියලා හිතාගෙන කායක එළියට අරගෙන තිනවා. එතකොටම මිසී කෑ ගහලා තිනවා කායක පොඩ්ඩක් නතර කරන්න කියලා.
ලෝරා වාහනේ නතර කරාම මිසි අත දික් කරලා පෙන්නලා තියෙනවා තරමක් දුරින් තියන නිල් පාට කැමරා එකක්. ඒක ඇතුලේ අවුරුදු 20 ගණන් වල පිරිමි ළමයි දෙන්නෙක් ඉඳලා තියෙනවා. කැමරා එක තිබිලා තියෙන්නේ තරමක් ඈතින් නිසා ලෝරාට ඇතුලේ හිටපු දෙන්නව අඳුර ගන්න පුළුවන් වෙලා නැහැ. මිසිට අවශ්‍ය වෙලා තිනවා කැමරා එක ළඟට ගිහින් ඒගොල්ලොත් එක්ක කතා කරන්න. ලෝරා මේ දෙන්නව අඳුරන්නෙම නැහැ. ඒ නිසා එයා මිසිට කියනවා ඔයා ගිහින් කතා කරලා එන්න. මම මෙතන වාහනේ පාක් කරගෙන ඉන්නම් කියලා. මේ වෙලාවේ ලෝරා දැකලා තිනවා වාහනේ ගෑස් තියෙන්නේ පොඩ්ඩයි කියලා. මේ වෙනකොට මිසි ඉඳලා තියෙන්නේ වාහන දෙක අතරමැද වගේ දුරකින්. පිරිමි ළමයි දෙන්න ඉන්න වාහනේ ළඟට යන ගමන්. මේ වෙලාවේ ලෝරා මිසිට කෑ ගහලා කියලා තියෙනවා ඔයා ඒගොල්ලොත් එක්ක කතා කර කර ඉන්න මං ඉක්මනටම ගෑස් ස්ටේෂන් එකට ගිහින් එන්නම් කියලා. මිසි ඔළුව වනලා හාන් කියලා තියෙනවා. ඉතින් ලෝරා එතනින් පිට වෙලා තියෙනවා. ගෑස් ගහගත්ත ගමන්ම එයා අනිත් පැත්තට පාක් එකට එනවා. හැබැයි මිසි පාක් එකේ පේන්න ඉඳලා නැහැ. නිල් පාට කැමරා එක තිබිලත් නැහැ. ඉතින් ලෝරා පාක් එකේ පොඩ්ඩක් වෙලා වාහනේ නතර කරගෙන බලාගෙන ඉඳලා තියෙනවා. මේක සිද්ධ වෙන්නේ 1980 ගණන් වල. ඒ කියන්නේ අද වගේ ටෙක්ස්ට් කරන්නවත් කෝල් කරන්නවත් පුළුවන් කමක් නැහැ. මේ වෙලාවේ ලෝරාට හිතෙනවා මිසි ඒගොල්ලන්ව හොඳටම දන්න හින්දානේ ඒගොල්ලොත් එක්ක ගියේ. ඒ නිසා ඒගොල්ලෝ මිසිව ගෙදරින් බස්සවයි කියලා. මේ විදිහට හිතුණත් එයා කෝකටත් කියලා පාක් එක වටේමයි ඒ යවට ටවුන් එකේ මිසි ඉන්නවද කියලා වාහනේ යන ගමන්ම චෙක් කරලා තියෙනවා. අඩුම ගන්න නිල් පාට කැමරා එකවත් පේන්න තිබිලා නැහැ. ලෝරා දන්නව කොහේ ගියත් මිසි 6 වෙනකොට ගෙදර ඉන්න ඕන කියලා. ඉතින් මිසි ගෙදර ආවද කියලා දැනගන්න තමයි යා මිසිගේ ගෙදරට කෝල් කරන්නේ. දැන් මතුවලා තියෙන තත්ත්ව නිසා මිසිගේ අම්මයි ලෝරායි දෙන්නම බය වෙනවා. ඒ වුණත් ඒගොල්ලෝ පොලිසියට කියන්න ඉක්මන් වෙන්නේ නැහැ. ඒගොල්ලෝ මිසි යයි කියලා හිතන්න පුළුවන් හැම යාළුවෙක්ගෙමයි හැම නෑ කෙනෙක්ගෙමයි ගෙවල් වලට කෝල් කරලා එයා ඒ තැන්වල ඉන්නවද කියලා චෙක් කරලා බලන්න පටන් ගන්නවා. ඒගොල්ලන්ට කොතනකින්වත් ධනාත්මක උත්තරයක් ලැබෙන්නේ නැහැ. අන්තිමේදී ලෝරා මිසිගේ ගෙදරට එනවා. ඊට පස්සේ ලෝරායි මිසිගේ අම්මයි දෙන්නම එකතු වෙලා ටෙලිෆෝන් නම්බර්ස් දන්නේ නැති ඒ වුණත් මිසි යයි කියලා හිතන්න පුළුවන් තැන්වලට ගිහින් බලනවා. දැන් ඒගොල්ලන්ට යන්න පුළුවන් හැම තැනකටම ගිහින් ඉවරයි. ඊට අමතරව දැන් රෑ මැදියමටත් කිට්ටුයි. මහරා ගෙවල් වලට ගිහින් මිනිස්සුන්ව හැරවන එක හොඳ නෑ කියලා හිතලා මේ දෙන්න ආපහු ගෙදර එනවා. ලෝරා එදා රෑ නිදාගන්නේ මිස්සිගේ කාමරේ. ඒගොල්ලෝ හිතනවා හෙට උදේ මිස්සි ගෙදර එයි. එහෙමත් නැත්නම් එයා කෝල් කරලා කරදරයක් නැහැ කියලා කියයි කියලා. ඒ වුණත් ඊළඟ දවසේ උදේ ඒගොල්ලන්ට මිස්සි ගැන කිසිම තොරතුරක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලෝ පොලිසියට යනවා. ලෝරා දීපු තොරතුරු වලට අනුව පොලිසිය පරීක්ෂණ පටන් ගන්නවා. මිස්සිගේ අතුරුදහන් වීම ගැන ලෝරා සෑහෙන දුක් වෙනවා. එයා හිතනවා ඒකට වග කියන්න ඕනේ එයා කියලා. මිස්සිව අඳුරන්නේ නැති පිරිමි ළමයි දෙන්නෙක් එක තනියම දාලා ගිය නිසා තමයි මේක වුනේ කියලා එයා හිතන්නේ. මේ නිසා පොලිසිය පරීක්ෂණ වලට එයා පුළුවන් තරම් උදව් වෙනවා. මෙතන තියෙන ප්‍රධානම ප්‍රශ්නේ පිරිමි ළමයි දෙන්නගේ මූණවල් ලෝරා පැහැදිලිව දැකලා නැති එක. පොලිසියෙන් කැලිෆෝනියාවේ ආල්ටා කියන ප්‍රදේශයයි ඒ අවට විශේෂ සොදිසි මෙහෙයුමක් දියත් කරනවා. මේ අතර මිසිගේ පවුලේ අයයි ලෝරායි මිසිගේ යාළුවයි වෙනමමත් මිසිව හොයන්න උත්සාහ කරනවා. දවස් 3ක් එක දිගටම හෙව්වත් මේ දෙගොල්ලන්ටම මිසිව හොයාගන්න පුළුවන් වෙන්නේ නැහැ. මිසි අතුරුදහන් වෙලා දවස් 3කට පස්සේ ඒ කියන්නේ ඔක්තෝබර් 4 වෙනිදා සදර්න් කැලිෆෝනියාවේ කැලෑවක හයිකර්ස්ලා කට්ටියක් ගස් අතරින් ඉස්සරහට ඇවිදගෙන යනවා. එතකොට ඒගොල්ලෝ දකිනවා පැත්තකින් ගලාගෙන යන තරමක දියපාරක්. හයිකර්ස්ලා කියන්නේ විනෝදෙට කැලෑවේ ඇවිදින අයට. මේ දියපාර තියෙන්නේ ඒගොල්ලෝ ගමන් කරන අඩිපාරෙන් ටිකක් එහාට වෙන්න. මේගොල්ලන්ගෙන් එක්කෙනෙක් දකිනවා දියපාරේ තැනක මොකක් හරි අමුතු දෙයක් තියෙනවා කියලා. මේක මිනිස්සු වැඩිය ගැවසෙන්නේ නැති කැලෑවක්. ඒ නිසා මෙහෙම දෙයක් තියෙන එක අස්වාභාවිකයි කියලා ඒගොල්ලන්ට හිතෙනවා. ඒගොල්ලෝ තවත් ටිකක් එතනට ලං වෙලා බලනවා. එතන තියෙන්නේ ඩෙඩ් බොඩි එකක්. ඒගොල්ලෝ පොලිසියට දන්නනවත් එක්කම පොලිසියෙන් එතනට එනවා. පොලිසිය අඳුර ගන්නවා මිසිගේ බොඩි එක කියලා. ඒ වුණත් පොලිසියට තවත් අවුරුදු 3ක්ම යනවා මිසි මැරුණේ කොහොමද? ඒ වගේම එයාගේ ඝාතකයෝ කවුද කියලා අඳුර ගන්න. අවුරුදු 3කට පස්සේ වුණත් පොලිසියට ඒක කරන්න පුළුවන් වෙන්නේ ඇසින්දුරු සාක්ෂිකාරයෙක් ඒ අපරාධය හෙළි කරන්න ඉදිරිපත් වුණ නිසා. මොකද ඝාතකයෝ ඒ තරමටම සූක්ෂමයි. එයා අතුරුදහන් වෙන්නේ 1985 ඔක්තෝබර් 1 වෙනිදා. එදා එයා ඉස්කෝලේ ඇරිලා ඇවිල්ලා එයාගේ යාළුවෙක් එක්ක ගෙදරින් පිට වෙනවා.
කතාව ඉතුරු ටික තේරුම් ගන්න නම් ඔයාට එයාගේ යාළුවෝ ගැන තරමක අයිඩියා එකක් තියෙන්න ඕනේ. එක යාළුවෙක් ගැන නම් අපි දැනටමත් කතා කරලා ඉවරයි. ඒ අවුරුදු 17ක් වුණු ලෝරා ඩොයිල්. අනිත් කෙනා කැරන් සෙවර්සන්. එයාගේ වයසත් අවුරුදු 17යි. මේ තුන්දෙනාගේ යාළුකම පටන් ගන්නේ ගොඩක්ම පොඩි කාලේ ඉඳන්. ඒගොල්ලන්ගේ ගෙවල් තින්නෙත් එකම ලේන් එකේ. මේ තුන්දෙනා ඉන්නෙත් එකටමයි. මුලින්ම ඉස්කෝලේ ඇතුලේ කතාවක් පැතිරලා ගියානේ මිස්සි ඉස්කෝලේ ඉන්න ගොඩක්ම බොයිස්ලත් එක්ක සෙක්ෂුවල් රිලේෂන්ෂිප් එකක් පවත්වනවා කියලා. ඒක නැවතිලා ටික දවසක් ගියාට පස්සේ ඒ වගේම තවත් කතාවක් පැතිරෙන්න පටන් අරන් තිනවා. මේක පැතිරලා ගිහින් තින්නේ සැප්තැම්බර් මාසේ. ඒ කියන්නේ මිස්සි අතුරුදහන් වෙන්න මාසෙකට කලින්. කතාවට අනුව මේ පාර එයා සම්බන්ධකම් පවත්වලා තියෙන්නේ එයාගේ මේ හොඳම යාළුවෝ දෙන්නගේ බොයිෆ්‍රෙන්ඩ්ස්ලත් එක්ක. ලෝරයි කැරනුයි මේ ගැන මිස්සිගෙන් අහලා තිනවා. මෙච්චර හොඳ යාළුවෝ වෙලත් මේ දේවල් විශ්වාස කරපු නිසා මිසිට කේන්ති. ඒ වගේම දුකයි. පොඩියට පටන් ගත්තු කතාබහ අන්තිමේදී ලොකු රණ්ඩුවකට හැරෙනවා. වැඩිපුරම මිසිත් එක්ක පැටලෙන්නේ කැරන්. කොමෙන් හරි අන්තිමේදී ලෝරා රණ්ඩුව බේරන්න උත්සාහ කරනවා. රණ්ඩුව මේ වෙලාවේ නතර වෙනවා. හැබැයි ඒ ලෝරාගේ මැදිහත් වීම නිසා නෙමෙයි. ඒ මිසි එතනින් පිට වුණ නිසා. ඒ වුණත් මිසි එතනින් පිට වුණ වෙලාවේ තවත් නරක දෙයක් සිද්ධ වෙනවා. ඒ එතනින් පිට වෙන්න උත්සාහ කරපු මිසිගේ කම්බුලකට කැරන් ගහපු එක. මේකත් එක්ක මේ තුන්දෙනාගේ දීර්ඝකාලීන යාළුකම ඉවරුණු බව තුන්දෙනාටම තේරෙනවා. ගෙවුණු ඊළඟ සති දෙක ඇතුළත ලෝරා මිසිත් එක්ක කතා කරලා උණු දේවල් හරිගස්සන්න උත්සාහ කරත් කැරන් මිසිට කතා කරන්නේ නැහැ. හැබැයි අන්තිමේදී ඔක්තෝබර් 1 වෙනිදා උදේ කැරන් මිසිව මීට් වෙන්න ඇවිත් සමාව ඉල්ලනවා. මිසි කොහොමත් වෛර කර ඉන්න කැමති කෙනෙක් නෙමෙයි. ඒ නිසා එයා කැරන්ට සමාව දෙනවා. දැන් තුන්දෙනාටම සතුටුයි. ඒ නිසා එදා හවස ස්ටෝන්හර්ස්ට් පාක් එකේදී මීට් වෙලා ඒගොල්ලන්ගේ යාළුකම ආපහු සෙටල් වුණු එක සෙලිබ්‍රේට් කරන්න ඒගොල්ලෝ ප්ලෑන් කරනවා. ප්ලෑන් කරපු විදියට එදා හවස ලෝරා මිසිවත් අරගෙන පාක් එකට එනවා. ඊට පස්සේ වෙනද පාක් කරන තැනිම වාහනේ පාක් කරනවා. හැබැයි ලෝරා හැමෝටම කියපු විදිහට එදා ඇතර නිල් පාට කැමරා එකක් තිබුණේවත් පිරිමි ළමයි දෙන්නෙක් හිටියේවත් නැහැ. ඊට විනාඩි 2-3කට විතර පස්සේ කැරන්ගේ කායක වේගෙන් ඇවිත් ලෝරාගේ කායක ගාවින්ම හයියෙන් බ්‍රේක් කරලා නතර කරනවා. කැරන් වාහනේ නතර කරලා තියෙන විදියට ලෝරා ඩ්‍රයිවිං සීට් එකේ දොර ඇරියොත් ඒක කැරන්ගේ කායකේ වදිනවා. කැරන්ගේ කායකේ පැසෙන්ජර් සීට් එකේ තවත් ගර්ල් කෙනෙක් වාඩි වෙලා ඉන්නවා. එයාගේ නම ඊවා චරම්බෝලෝ. එයාටත් වයස 17යි. එයාත් මේ තුන්දෙනාත් එක්කම යාළුයි. එයා ඉන්නේ නිකන් හරියට බය වෙලා වගේ. වාහනේ පාක් එකේ නතර කරාට පස්සේ කැරන් ඊවට කෑ ගහලා තියෙනවා ඉක්මනට ග්ලාස් එක පහත් කරන්න කියලා. ඊව ග්ලාස් එක පහත් කරනවත් එක්කම කැරන් හයියෙන් කෑ ගහලා බයින්න පටන් අරන් තියෙනවා. මේ වෙලාවේ ලෝරා එයාගේ කායකේ ග්ලාස් එකත් පහත් කරනවා. එතකොට තමයි කැරන් කියන දේවල් ඒගොල්ලන්ට පැහැදිලිව ඇහිලා තියෙන්නේ. කැරන් දිගින් දිගටම ගොඩක් නරක විදියට පහත් දේවල් කිය බැනලා තියෙනවා. හැබැයි මිසිට නෙමෙයි ලෝරාට. කැරන් බයින විදියටම ලෝරාත් කැරන්ට බයින්න පටන් අරන් තියෙනවා. මේ වෙන දේවල් දිහා මිසි ඊවයි බය වෙලා බලාගෙන ඉඳලා තියෙනවා. ඒගොල්ලන්ට කිසිම අදහසක් නැහැ මේ දෙන්න රණ්ඩු වෙන්නේ මොකටද කියලාවත්. විනාඩි කීපයක් බැනගත්තට පස්සේ කැරන් වේගෙන් කායක රිවර්ස් කරලා ආවටත් වඩා වේගෙන් යන්න පටන් අරන් තියෙනවා. ලෝරාත් කැරන්ගේ වාහනේ පස්සෙන් පන්නන්න පටන් අරන් තියෙනවා. පිටින් ඉඳන් බලන කෙනෙක්ට පේන්නේ මේ දෙන්න තරගෙට ඩ්‍රයිව් කරනවා කියලා. ඒ තරම් වේගෙන් මේ දෙන්න ගිහින් තියෙනවා. ලෝරායි කැරනුයි මේ විදිහට පිස්සුවෙන් වගේ විනාඩි 45ක් විතර එක දිගටම ඩ්‍රයිව් කරලා තියෙනවා. ඊවටයි මිසිටයි කොහෙත්ම පුළුවන් වෙලා නැහැ මේ දෙන්නව නතර කරන්න. මොකද ඒකට විශේෂ හේතුවක් තිබිලා තියෙනවා. ඒ දෙන්නටම තිබිලා තියෙනවා ඒගොල්ලෝ කාලයක් තිස්සේ සැලසුම් කරපු රහසක්. මේ වෙනකොට ඒගොල්ලෝ මිනිස්සු ගැවසෙන්නේ නැති කඳුකර පළාතක් කරා තමයි ඩ්‍රයිව් කරන්නේ. අන්තිමේදී කන්දක් පාමුල ලොකු කැලෑවකට ඇතුල් වෙන පටු අඩිපාරක් පටන් ගන්න තැනක කැරන් කායක නතර කරනවා. ලෝරාත් කැරන්ගේ කායක ගාවින්ම එයාගේ කායක නතර කරනවා. ඊට පස්සේ ලෝරායි කැරනුයි වාහන දෙකෙන් එළියට එනවා. ඒත් එක්ක මේ දෙන්නගේ රණ්ඩුව ආපහු පටන් ගන්නවා. ඊව තවදුරටත් වාහනේ ඇතුළටම වෙලා මේ රණ්ඩුව දිහා බලාගෙන ඉන්නවා. එයාට ඕනේ ආපහු ඉක්මනටම ගෙදර යන්න. එයා කොහොමත් මේ වගේ දේවල් වලට මැදි වෙන්න කැමති නැති එක්තරා විදිහක බයගුළු කෙනෙක්. හැබැයි මිසිට තවදුරටත් මේක දිහා බලාගෙන ඉන්න බෑ. එයාට හිතෙනවා මේ රණ්ඩුව බේරන්න මැදිහත් උනේ නැත්තම් මේ දෙන්න අද මරා ගනී කියලා. ඒ නිසා රණ්ඩුව බේරන්න හිතාගෙන එයා එළියට බහින්න දොර අරිනවා.
ලෝරයි කැරනුයි රණ්ඩු කරන්නේ මිසී ඉන්න තැනට අඩි 5ක් විතර දුරක ඉඳන්. මිසී දොර අරිනවත් එක්කම හරියට නිකන් ස්විච් එකක් ඕෆ් කරා වගේ ලෝරාගේ කැරන්ගේ රණ්ඩුව එකපාරටම නතර වෙනවා. මිසී වචනයක්වත් කියන්න කලින් ඒ දෙන්න මිසී ගාවට දුවගෙන එනවා. මිසීට ආපහු දොර වහන්න බැරි වෙන්න ඒ දෙන්න දොර ගාවම හිට ගන්නවා. ඊට පස්සේ කැරන් මිසීට කියනවා ඔයා හිතනවද අපි දෙන්න මේ විදිහට රණ්ඩු වෙයි කියලා? අපි දෙන්න අපිටම බැනගනී කියලා. එහෙම හිතනනම් ඔයාට පිස්සු. අපි දෙන්න කේන්තියෙන් ඉන්නේ ඔයත් එක්ක කියලා. ඊට පස්සේ ලෝරා මිසීව කායකින් එළියට ඇදලා අරගෙන ලෝරාගේ කායකේ සයිඩ් එකකට හයියෙන් ගිහින් වදින විදිහට තල්ලු කරනවා. ඊට පස්සේ යාට හෙලවෙන්න බැරි වෙන විදිහට තද කරලා අල්ලගෙන එක දිගටම ගොඩක් පහත් විදිහට බයින්න පටන් ගන්නවා. මුලින්ම මේගොල්ලෝ කියන දේවල් වලට මිසී මම එහෙම කරේ නෑ කියලා කියන්න උත්සාහ කරත් වැඩක් වෙන්නේ නැති නිසා පස්සේ යා නිශ්ශබ්ද වෙනවා. ඒගොල්ලෝ කියන දේවල් ඇහෙන්නේ නැති වෙන්න කන් දෙක අත් දෙකෙන් වහගෙන ගුලිවෙල වගේ ඉඳලා තියෙනවා. මේ වෙලාවේ ලෝරායි කැරනුයි මිසී ගුලිවෙල ඉන්න තැනින් ඇදලා අරගෙන කැලෑව ඇතුළට යන්න තියෙන පොඩි අඩිපාර පැත්තට මිසීව තල්ලු කරන්න පටන් අරන් තියෙනවා. මිසී අඩි 4යි අඟල් 10ක් උස කිලෝග්‍රෑම් 43ක් බර සයිස් එකකින් ගොඩක්ම පොඩි ගර්ල් කෙනෙක්. කැරන් අඩි 5යි අඟල් 2ක් උසයි. බර කිලෝග්‍රෑම් 90යි. ලෝරා අඩි 5යි අඟල් 6ක් උසයි. බර කිලෝග්‍රෑම් 61යි. ඒ නිසා මිසීට මේ දෙන්නත් එක්ක කොහොමටවත්ම ෆයිට් කරන්න බෑ. ඒ දෙන්න සැරින් සැරේ පිටිපස්සෙන් තල්ලු කරනකොට මිසීට කරන්න පුළුවන් වෙන්නේ අඩිපාර දිගේ ටිකෙන් ටික කැලෑව පැත්තට යන එක විතරයි. මේ මුළු කාලේ පුරාම ඊව හිටියේ කායක ඇතුළට වෙලා. මේ වෙලාවේ යා කායකින් බැහැලා අනිත් දෙන්නගේ පස්සෙන් එන්න පටන් ගත්තත් ඒ දෙන්නගේ වැඩේට හවුල් වෙන්නේ නැහැ. තවත් ටික දුරක් ගියාට පස්සේ අඩිපාර ඉවර වෙනවා. එතනින් එහාට තියෙන්නේ සම්පූර්ණයෙන්ම කැලෑව. මේ වෙලාවේ ලෝරා මිසීගේ ඉස්සරහට යනවා. දැන් මිසී ඉන්නේ මේ දෙන්නට මැදි වෙලා. මේ වෙලාවේ ලෝරා මිසීට කියනවා කලබල කරන්නේ නැතුව මගේ පස්සෙන් එනවා කියලා. ඉතින් ඒ කිව්ව විදිහටම මිසී ඔළුව පහත් කරගෙන ලෝරාගේ පස්සෙන් යන්න පටන් ගන්නවා. කැරන්ට අඩි කීපයක් පිටිපස්සෙන් ඊව එනවා. එයා මුකුත් කරන්නේ නැහැ. නිකන් පස්සෙන් එනවා විතරයි. දැන් ඒගොල්ලෝ ඉන්නේ කැලෑව ඇතුලේ. මේ වෙනකොට මිසී ඉන්නේ හොඳටම බය වෙලා. එයා ඔළුව පහත් කරගෙන අඬන ගමන් ලෝරාගේ පස්සෙන් යනවා. හදිස්සියෙම ලෝරා නතර වෙනවා. මේ වෙලාවේ මිසී ඔළුව උස්සලා ලෝරා දිහා බලනවා. ලෝරා එක පාරටම අත මිටමොලවල පුළුවන් තරම් හයියෙන් මිසීගේ මූණට ගහනවා. මේ පාරත් එක්කම මිසීව බැලන්ස් නැතුව බිම වැටෙනවා. ඒත් එක්කම කැරණුත් ඉස්සරහට ඇවිත් දෙන්නම එකතු වෙලා මිසීට අතිනුයි පයිනුයි ගහන්නයි පාගන්නයි පටන් ගන්නවා. ඊවට පුළුවන් වෙන්නේ බයෙන් මේ දේවල් දිහා බලන් ඉන්න විතරයි. මේ අතරේ ලෝරා මිසීට ගහන එක නතර කරලා එයා අරගෙන ඇවිත් තිබුණු පිහියක් එළියට ඇදලා අරගන්නවා. ඊට පස්සේ බිම් වැටලා ඉන්න මිසීගේ කොණ්ඩෙන් ඇදලා අරන් අතට අහුවෙන තැන් වලින් කොණ්ඩේ කපලා දාන්න පටන් ගන්නවා. මිසී කියන්නේ හැමතිස්සෙම ෆැෂන් කරන බාහිර පෙනුම ගැන නිතරම හිතන කෙනෙක් නෙමෙයි. ඒ වුණත් එයා එයාගේ කොණ්ඩේට ගොඩක්ම ආදරේ. එයාට තියෙන්නේ ලස්සන කොණ්ඩයක්. ලෝරායි කැරනුයි මේ බව දන්නවා. ඒ නිසාම තමයි ඒගොල්ලෝ කොණ්ඩේ කපන්නත් ප්ලෑන් කරලා තිබුණේ. කැරන්ටත් අවශ්‍ය වෙනවා මිසීගේ කොණ්ඩේ කපන්න. ඒත් එයා ගාව පිහියක් නැහැ. ඒ නිසා එයා ඉස්සරහට පැනලා එයාට පුළුවන් විදියට අතින් ඇදලා මිසීගේ කොණ්ඩේ උදුරලා දාන්න පටන් ගන්නවා. ටික වෙලාවකට පස්සේ මිසීගේ ඔළුවේ කොණ්ඩේ ටිකක් විතරක් ඉතුරු වෙලා තියෙද්දි මේ දෙන්න කරන වැඩේ නතර කරලා හිට ගන්නවා. මිසී මේ වෙනකොට ඉන්නේ බිම වැටිලා කුලි වෙලා. ලෝරාටයි කැරන්ටයි කේන්තියයි කියලා හිතලා වැඩි සද්දෙන්නේ නැති වෙන්න එකගගහ අඬනවා. මිසීගේ දැන් විදිය දකිද්දි ඒ දෙන්නට ගොඩක් සතුටුයි. ඒත් ඒගොල්ලෝ ප්ලෑන් කරපු දේ මේක නෙමෙයි. ලෝරා ඊට පස්සේ කරන්නේ මිසීගේ අත් දෙක පිටිපස්සට කරලා ගැට ගහලා කටට රෙදි කෑල්ල කොබන එක. ඊව කරන්නේ දිගටම බලාගෙන ඉන්න එක විතරයි. ඒගොල්ලෝ දැන් ඉන්න තැනට අඩි 10ක් විතර එහායින් තරමක දියපාරක් ගලාගෙන යනවා. ලෝරා මේ දියපාර ළඟට ඇවිදගෙන යනවා. ඊට පස්සේ වතුරට බැහැලා ටික දුරක් යනවා. ඒ හරියදී වතුර මට්ටම එයාගේ කකුල් අඟල් 8ක් විතර වැහෙන තරමට වගේ තියෙනවා. මේ වෙලාවේ එයා ආපහු හැරිලා මිසී කැරනුයි ඊවයි දිහා බලනවා. ඊට පස්සේ පොඩ්ඩක් ඉස්සරහට නැගිලා වතුර අතින් අල්ලන ගමන් එයා මිසීගෙන් අහනවා ඇයියෝ මෙතනට ඇවිත් මාත් එක්ක ජොයින් වෙන්නේ නැත්තේ කියලා. මේ වෙලාවේ මිසී ඉන්නේ ලොකු මානසික කැළඹීමක. ඒ නිසා එයා වචනයක්වත් කියන්නේ නැහැ. එයාගේ පිටිපස්සට වෙලා හිටපු කැරන් මේ වෙලාවේ එයාව ඉස්සරහට තල්ලු කරනවා. මේ දියපාර තියෙන්නේ මිසීලා ඉන්න තැනට වඩා ටිකක් පහත් ප්‍රදේශයක. එයාගේ අත් දෙක පිටිපස්සට කරලා ගැට ගහලා නිසා
කැරන් එයාව තල්ලු කරනවත් එක්කම එයාගේ බැලන්ස් එක නැති වෙලා ගිහින් එයාගේ මූණ බිම වැදෙන විදිහට එයාව බිම වැටිලා දියපාර ආයිනට වෙනකම්ම එයාව බෑවුම දිගේ පෙරලිලා යනවා. මිස්සී හිටගන්න උත්සාහ කරන අතරතුරේ ලෝරයි කැරනුයි එතනට ඇවිත් එයාව දියපාර මැද්දට ඇදගෙන යන්න පටන් ගන්නවා. මේ වෙනකොට ඊව ඉන්නේ ගොඩක්ම බය වෙලා. එයා ආපු පාර දිගේ ආපහු කාස් තියෙන තැනට දුවගෙන යනවා. කාස් දෙකම ලොක් කළ නිසා ඒව ඇතුළට යන්න විදියක් නැහැ. ඒගොල්ලෝ දැන් ඉන්නේ ටවුන් වලින් ගොඩක්ම ඈත. ඒ නිසා එයාට ආපහු යන්න වෙන තැනකුත් නැහැ. ඒ නිසා එයා ආපහු යාළුවෝ ඉන්න තැනටම එන්න පටන් ගන්නවා. එන අතරමඟදී එයාට එකපාරටම ඇහෙනවා කැලෑව ඇතුලේ ඉඳන් කවුරු හරි යටි ගිරියෙන් කෑ ගහන සද්දේ. මේ සද්දෙන් එයා හොඳටම කලබල වෙලා ආපහු වාහන දෙක තියෙන පැත්තට දුවගෙන යනවා. එයා මේ වාහන දෙක මැද්දේ බිම වාඩි වෙලා බයෙන් වෙවුල පැයක වගේ කාලයක් ඉඳලා තියෙනවා. තවත් ටික වෙලාවකට පස්සේ ලෝරයි කැරනුයි අඩිපාරෙන් එළියට මතුවෙනවා. ඒ දෙන්නම සම්පූර්ණයෙන්ම වතුරෙන් නෑවිලා මොනවා හරි කියව හයියෙන් hina වෙන ගමන් තමයි එන්නේ. හැබැයි මිසී පේන්න නැහැ. ඊව වාහනේ තියෙන තැනට දුවපු වෙලාවේ ලෝරයි කැරනුයි මිසීව වතුරේ මුණින් අතර දිගා කරවල මූණ වතුරේ ඔබාගෙන ඉන්න පටන් අරන් තිනවා. මිසී පුළුවන් තරම් උත්සාහ කරලා තින ඔළුව වතුරෙන් උඩට ගන්න. මේ වෙලාවේ ලෝරා මිසීගේ කකුල් තද කරලා අල්ලගෙන ඉන්න අතරේ කැරන් ඔළුව වතුරේ ඔබන්න උත්සාහ කරලා තිනවා. මේ වෙනකොට මිසී තේරුම් අරන් තිනවා මේ දෙන්න හදන්නේ එයාව මරන්න කියලා. ඒ ආපු ආවේගෙත් එක්කම එයා ගොඩක් දඟලලා තියෙනවා. මේ දැඟලිල්ල නිසා කැරන්ගේ ග්‍රහණය ලිහිල් වෙලා එයාගේ ඔළුව නිදහස් වෙනවා. මේ වෙලාවේ තමයි එයා ලොකු හුස්මක් අරගෙන යටිගිරියෙන් කෑ ගහලා තියෙන්නේ. හැබැයි කැරන් ආපහු මිසීගේ ඔළුව අල්ලලා වතුර යට ඔබන් ඉන්න පටන් අරන් තියෙනවා. සැරින් සැරේ දඟලලා ඔළුව එළියට අරගෙන පොඩ්ඩක් හුස්ම ගන්න පුළුවන් වුණත් බොහොම ඉක්මනටම එයාගේ ශක්තිය නැති වෙනවා. මිසී දැන් ඉන්නේ මරණාසන්නව. එයාට තවදුරටත් ෆයිට් කරන්න පුළුවන් කමක් නැහැ කියලා දැනගත්ත ගමම්ම ලෝරයි කැරනුයි මිසීව අතෑරලා දියපාරෙන් එළියට එනවා. ඒගොල්ලෝ එතනම පැත්තක තිබුණ ලොකු කොටයක් උස්සගෙන ඇවිත් මුණින් අතට ඉන්න මිසීගේ ඔළුව උඩට ඒක අතාරිනවා. තවත් ටික වෙලාවක් එතනම ඉඳගෙන මිසී දිහා බලාගෙන ඉන්න මේ දෙන්න තේරුම් ගන්නවා දැන් මිසී මැරිලා කියලා. ඊට පස්සේ මේ දෙන්න ආපහු වාහන තියෙන තැනට යනවා. ඒගොල්ලෝ ඊවට තර්ජනය කරලා බය කරනවා මේ ගැන කිසිම කෙනෙක් එක්ක වචනයක්වත් කතා කරලා අහුවෙන්න එපා කියලා. මිසීගේ බොඩි එක කැලෑවේ තියෙද්දි මේ තුන්දෙනා ගෙදර යනවා. මේකෙන් දවස් 3කට පස්සේ ඒ කැලෑවේ ඇවිදපු හයිකස්ලා කණ්ඩායමකට මිසීගේ බොඩි එක හම්බ වෙනවා. පොලිසිය එතනට ඇවිල්ලා පරීක්ෂණ කරද්දි ඒ අවට තිබිලා ඒගොල්ලන්ට සිගරට් කොට හිස් බියර් බෝතල් වගේ දේවල් හම්බ වෙනවා. මේවා මිසීගේ මරණයට කිසිම සම්බන්ධයක් නැහැ. ඒ මීට කලින් ආපු කට්ටියක් දාලා ගියපු දේවල්. ඒ වුණත් ලෝරා ගොතපු පිරිමි ළමයි දෙන්නෙක්ගේ බොරුවත් එක්ක ක්‍රයිම් සීන් එකෙන් හම්බ වුණු දේවල් ලස්සනට ගැලපිලා තියෙනවා. මේ නිසා පොලිසිය අනුමාන කරනවා ඒ දෙන්න තමයි මිසීගේ ඝාතනයට වග කියන්න ඕන කියලා. ලෝරා කියපු දේවල් වලට අමතරව මේ පිරිමි ළමයි දෙන්න ගැනවත් නිල් පාට කැමරා එක ගැනවත් කිසිම තොරතුරක් ලැබෙන්නේ නැති නිසා පරීක්ෂණ එතනින් නතර වෙනවා. හැබැයි අවුරුදු 3කට පස්සේ ඒව ඉදිරිපත් වෙනවා මිසීගේ ඝාතකයෝ ගැන හෙළි කරන්න. ඒක තවදුරටත් එයාට හිතේ තියාගෙන ඉන්න බැරි වෙනවා. මිසී ලෝරයි කැරනුයි පොඩි කාලේ ඉඳන්ම එකටම හැදෙන්නේ. මේ තුන්දෙනා ටීනේජ් වයසට එද්දි මිසී ගොඩක් ලස්සන තරුණියක් බවට පත් වෙනවා. හැමෝම එයාට ආකර්ෂණය වෙනවා. හැමෝගෙම ආදරය එයාට ලැබෙනවා. ඒ වුණත් ලෝරටයි කැරන්ටයි වෙන්නේ ඒකේ අනිත් පැත්ත. මූණවල වලත් කිසිම ලස්සනක් නැතුවට අමතරව ඒගොල්ලන්ගේ ඇඟවල් ගැනත් ඒගොල්ලන්ට සෑහීමකට පත් වෙන්න බෑ. කිසිම කෙනෙක්ගේ අවධානය ඒගොල්ලන්ට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මිසී ගැන ඒ දෙන්නගේ හිතේ ලොකු ඉරිසියාවක් ඇති වෙනවා. මේ ඉරිසියාව කේන්තියකට හැරිලා පස්සේ වෛරයකට පෙරලෙනවා. ඒ දෙන්න තමයි මිසී ගැන බොරු කටකතාවක් කොලෙජ් එක පුරා පතුරවන්නේ. ඒකෙන් මිසීගේ චරිතයට හානි වුණත් දරුණුවටම පහර දීමකට ලක් වුණත් ඒගොල්ලන්ට සෑහීමකට පත් වෙන්න බෑ. දවස ගානෙම මිසීව දකින්නක ඒ දෙන්නට ඉවස ගන්න බෑ. ඒ නිසා මිසීව මරන්න ඕනේ කියලා ඒ දෙන්න තීරණය කරනවා. මිසීව මරණ ප්ලෑන් එකට අනුව තමයි ඒගොල්ලෝ දෙවෙනි කටකතාව පතුරවන්නේ. ඒකෙන් ඇති වුණු රණ්ඩුවෙන් පස්සේ ආපහු යාළු වෙන එකත් ඒ ප්ලෑන් එකේම දෙවෙනි කොටස. ෆ්‍රෙන්ඩ්ෂිප් එක සෙලිබ්‍රේට් කරන්න යන ගමනට ඊවවත් එක්කගෙන එන්නේ මේ දෙන්නත් එක්ක තනියම එන්න වැරදිලාවත් මිසී බැහැ කිව්වොත් කියන සැකේ උඩ. ඊව කියන්නේ කොහොමත් හැමදේටම බය නිවට කෙනෙක්. ඒ නිසා ලේසියෙන් මෙයාගේ කට වහන්න පුළුවන් කියලා මේ දෙන්නට හිතෙනවා.
මිසීව පොලිසියෙන් හොයපු මුල් කාලේ පුරාවටම ලෝරා ඉඳලා තිබුණේ මිසීගේ ගෙදර අයත් එක්කමයි. එයා දවස් දෙකක්ම වගේ මිසීගේ ඇඳේ නිදාගෙනත් ඉඳලා තියෙනවා. මිසී ගෙදර අයත් එක්ක වාඩි වෙලා කෑම කාපු මේසේ වාඩි වෙලා කෑම කාලක් තියෙනවා. එයා දිගටම මිසීගේ පවුල අයත් එක්ක ගැවසිලා තියෙන්නේ පොලිස් පරීක්ෂණවල අලුත්ම තත්ත්ව ගැන දැනගන්න. වැරදිලා හරි පරීක්ෂණ නියම මාර්ගයට යොමු වෙනවා නම් ඒක වළක්වන්න. මේ විස්තර දැනගත්තම මිසීගේ පවුලයට ඒක විශ්වාස කරන්නත් බැරි වෙලා තියෙනවා. කොහොමෙන් හරි අන්තිමේදී මිසීගේ ඝාතනයට මේ දෙන්න වගකිව යුතු බවට ඔප්පු වෙනවා. දෙන්නටම අවුරුදු 15ක සිරදඬුවම් නියම වෙනවා. 2011 දෙසැම්බර් මාසේ කැරන් හිරෙන් නිදහස් වෙනවා. ඊට අවුරුද්දකට පස්සේ ඒ කියන්නේ 2012 දෙසැම්බර් මාසේ ලෝරත් හිරෙන් නිදහස් වෙනවා.